සුබ උදෑසනක් වේවා. නව සම සමාජ පක්ෂයේ පාත්‍රණ පෞත්‍රි සාකච්ඡාවට පැමිණි ඔබ සම සාදරයෙන් පිළිගන්නවා. මා සමග සාකච්ඡාවට අපේ දෙමළ නායක වෙන මහේන්ද්‍රන් සහෝදරයා සහභාගී වෙන්න බලාපොරොත්තු වෙන ටොටිකල් වේලාවකින් සම්බන්ධ වෙයි. මම සිංහලෙන් කතා කරනවා. අවශ්‍ය නම් ඉංග්‍රීසියෙන් කතා කිරීමටත් පුළුවන්. දැන් මෙදා අපිට පේන ඉතාම පැහැදිලිව පේන කාරණාවක් තමයි පාර්ලිමේන්තුව හැල්ලුවට පත් කළා. පාර්ලිමේන්තුව ක්‍රියාවිරහිත වෙනවා. රටේ පාලනයකට මැදිහත් වීමට පාර්ලිමේන්තුවට හැකියාවක් නැහැ. රට අර්බුදකාරී තත්ත්වයක ඉන්නවා කියලා පෙන්වන්න විපක්ෂයේ කණ්ඩායම උත්සාහ කරනවා. ඒ සඳහා පාර්ලිමේන්තු විවාදවලදී කඩාකප්පල්කාරී ලෙස තමයි හැසිරෙන්නේ. හුඟක් වෙලාවට තියෙන ඒක කොයි වෙලේ නවත්ත ගන්න පුළුවන් නම් ඉතින් මාන්ත්‍රකාරීව එහෙම වැඩ කිරීමට ක්‍රියා කරනවා. ඒතර ඒ තුලින් මේ රටේ පාලනය පාර්ලිමේන්තුවට ප්‍රධාන වශයෙන් යාමට විරුද්ධව තමයි ඒගොල්ලන්ගේ වැඩ කටයුතු කරන්නේ. ඒ අතරම ඔවුන් අනිත් පැත්තට චෝදනා කරනවා ජනාධිපතිතුමා ක්‍රියාවිරහිත කිරීමට පාර්ලිමේන්තුවේ නායකයන් උත්සාහ කරනවා කියලා. දැන් මේ ජනාධිපතිතුමා පත් වෙලා එතුමාම ජනාධිපති ධූරය වැරදි කියලා එතුමාම මමත් ඉන්න විධායක සභාවෙම කිව්වා මේ දැන් වුණත් මේ මගේ බලය පාර්ලිමේන්තුවට දීලා යන්න මම ලෑස්තියි කියලා මම කිව්වා. මම හිටපු විධායක සභාවෙම කිව්වා. ඒ නිසා අලුතෙන් ව්‍යවස්ථාවක් වහාම ගෙනල්ලා යන්න ඕන. මම මේ පොඩි වැඩකට ආවේ ඒ වැඩේ තමයි ඇත්තටම මේ පැසිස්වාදී එහෙම නැත්නම් මේ දරුණු මර්ධනකාරී ස්වභාවය නවත්තලා ප්‍රජාතන්ත්‍රවාදී ඇති කරලා පාර්ලිමේන්තුව ශක්තිමත් කරලා ඒක රටේ පාලනයේ මධ්‍යස්ථානයේ බවට පත් කරලා මට යන්න ඕන කියන එක. ඒතොර ඒ නිසා එතුමාවට කුමන්ත්‍රණ කිරීමයි කියන කතාවේ තේරුමක් නැහැ. මොකද එතුමාම කියන හැටියට එතුමා මේකේ දිගට ඉන්න ගමනාවක් නැහැ. ප්‍රජාතන්ත්‍රවාදී රටක් කිරීම සඳහා ඒකාධිපති ස්වරූපයේ තියෙන ජනාධිපති ධූරය අහෝසි කළා. බලේ පාර්ලිමේන්තුවට පැවැරීම වෙනුවෙන් එතුමා පෙනී සිටි කෙනෙක්. ඒකයි තත්ත්වය. ඒ නිසා දැනට දැන් ඊයේ පෙරේදා තිබිච්ච පාර්ලිමේන්තු සැසිවාරයේදීත් අතර මග නවත්තන්න සිද්ධ වුණා. ඒකේ සාකච්ඡා වුණෙත් විපක්ෂයට ප්‍රධාන වූ කාරණාවක්. ඒගොල්ල උත්තර දිය යුතු කාරණාවකදී විශේෂයෙන්ම ඒ නායකව උත්තර දීම සඳහා එතන සිටිය යුතුයි. නමුත් අවසානයේදී ඒ පාර්ලිමේන්තුව ගෙනියන්න තරම් മന്ത്രി සංඛ්‍යාවක්වත් නැති වුණා. දැන් ඒකේ වැරද්ද තියෙනවා ආණ්ඩුවේ පැත්තේ ආණ්ඩුව දැනගෙන සිටින්න ඕන තමන් පාර්ලිමේන්තුව ගෙනියන පක්ෂය ඒ තුලින් රට පාලනය කරන පක්ෂයක් හැම විටම පාර්ලිමේන්තුව නොසැලී ගෙන යාම සඳහා වැඩ කටයුතු කළ යුතුයි. ඒක රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ වගකීම. එයා තමන්ගේ පාක්ෂිකයෝ ටික ගෙනල්ලා ඒ අවශ්‍ය ප්‍රමාණයට රඳවා තබා ගැනීමට හැකි වේ යුතුයි. ඒකයි පාර්ලිමේන්තුවක් ගෙන යාමේ ස්වභාවය. මේට ඉස්සර පාර්ලිමේන්තු තියෙන කාල පරිච්ඡේදවලදී කවදාවත් මම හිතන්නේ ආණ්ඩු පක්ෂය පාර්ලිමේන්තුව දිගට ගෙනියන්න ඕන අවස්ථාවකදී රඳවා ගැනීමට නොහැකි වුණා කියලා. ඒක කලාතුරකින් වෙන සිද්ධියක්. මේක කනගාටුදායක තත්ත්වෙට පැත් වෙලා තියෙනවා. පාර්ලිමේන්තුවට විරුද්ධව බෝම්බ ගහන්න, පෙරළි කරන්න, කලකෝලාහල කරන්න විමල් වීරවංශලා වගේ අය අමුතිත්ත කුණුහරප පාර්ලිමේන්තුවේ කියලා සදාචාරයක් නැති තැනක් බවට විදේශිකයන්ට පවා පෙන්වීමට උත්සාහ කරමින් ඒගොල්ලෝ වැඩ කරන්නේ. පාර්ලිමේන්තු කතා කරන ස්වභාවයක් තියෙනවා. ලෝකයේ පිළිගත්ත ඒවා කඩලා ඉතාම දරුණු කුණුහරප කතාවල් කියලා පාර්ලිමේන්තුවේ තාත්තේ හැල්ලු කළා. ඒක අවලංගු කර දැමීම සඳහා වැඩ කටයුතු කරන වෙලාවක මම හිතනවා ආණ්ඩුවත් ඉතාම පැහැදිලිව ඒකට මුහුණ දීමට කටයුතු කළ යුතුයි. ඔවුන් පාර්ලිමේන්තුව නවත්තන්න හදනවා නම් ඒක ක්‍රියාත්මක කිරීමේ වගකීම තියෙන ආණ්ඩුව.
ඒකත් තාම තදින් අවධාරණය කළ යුතුයි. ඒක රනිල් වික්‍රමසිංහ මහත්මයාට බාර කාරණයක්. ඒ වගේම දැන් අපි රට තුල තියෙන මානව අයිතිවාසිකම් පිළිබඳ ප්‍රශ්න මතු කළා. ඒවා එකින් එක අයින් කරන්නට කටයුතු කිරීම උඩ ලෝකයා ඉදිරියේ අපි පහළට වැටෙන්න පටන් ගන්න තියෙනවා. දැන් DSP ප්ලස් කියලා අපිට ලැබිලා තියෙන මේ අපේ වාණ්ඩ වලට යුරෝපයේ ලැබලා තිබෙන ඉඩකඩ වෙළඳාම් කිරීමට තියෙන ඉඩකඩ නැති කිරීමට සමහර වෙලට හේතු සාධක වෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී මානව අයිතිවාසිකම් එකින් එක කඩන්න පටන් ගත්තා. අපි මම ඉස්සෙල්ලා කිව්වා ඒ ජනාධිපතිතුමා කියනකොට විශාල වැරදිකරුවන්ට කුරුකාරයන්ට ඒ වගේ නොයෙකුත් අයට මරණ දණ්ඩනය ගේන්න ඕන කියලා අලුතෙන් ආපහු කියනකොට මේ මරණ දණ්ඩනය ගේන්න පෙර මේගොල්ලෝ කොහොමද මේ සිරගෙවල් වල ඉඳගෙන පිටස්තර ලෝකයක් එක්ක සම්බන්ධ වෙලා අපරාධ කළේ කියලා හොයන්න ඕන. මොකද ඒක මේ ඉතාම සීමිත සම්බන්ධකම් එළියත් එක්ක තිබෙන බරපතල හිරගෙවල් වල ඉන්නේ. නාමික වශයෙන් ගත්තොත් කොහොමද ඒගොල්ලෝ ලෝක රටේ දේවල් මෙහෙවන්නේ? ඉතින් ඒක එතන ඒගොල්ලන් බලා ගන්න ඒ රාජකාරිය කරන ඒ ස්ථාන බාර නිලධාරීන් තමයි ඒකට වග කියන්නේ. ඒතකොට බන්ධනාගාර නිලධාරීන් තමයි මේකට වග කීමක් තියෙන්නේ. ඒගොල්ලන් ඉස්කෝල අපි ඉස්සලම අස්කල්ලා එම නැත්නම් ඒගොල්ලන් විනය රීති වලට යටත් කළා දැනුවන් දීලා ඉන්න ඕන මේක ගැන කතා කරන්න ඉස්සෙල්ලා. ඒකයි මම ඉස්සලම කිව්වේ ඒ අවස්ථාවේදී මම ප්‍රකාශ කළා. දැන් ලෝකෙම ගිහිල්ලා මේ අපි ඉරදඩුවම ආපහු ගේන්න යනවා කියලා. මොකද ප්‍රජාතන්ත්‍රවාදී එම නැත්නම් ශීලාචාර සමාජ ලෝකේ පුරාම තියෙන ශීලාචාර සමාජ ප්‍රතික්ෂේප කරනවා මේ මරණ දඬුවම් තුලින් රටේ යහපතක් කළ හැකි කියන එක. මරණ දඬුවම් තියුණයි කියලා කිසිම යහපතක් වෙන්නේ නැහැ. තමන් අවිචාරවත් සමාජයක් බව පෙන්වන එක විතරයි වෙන්නේ. ඒ නිසා ඒක අනිත් එක තමයි තම පැහැදිලිව කාන්තාවන්ට අයිතිවාසිකම් රාශියක් ලැබලා දීලා තියෙනවා මේ ආණ්ඩුව. දැන් යම් යම් බල ස්ථාන විශේෂයෙන්ම මානව අයිතිවාසිකම් පිළිබඳ කටයුතු කිරීම පිළිබඳ මානව හිමිකම් කොමිසම කාන්තාවක් යටතට පත් කළා තියෙනවා. මේ ආණ්ඩුව පළවෙනි වතාවට තමයි මෙවැනි පත්වීම් ගණනාවක්ම කාන්තාවන්ට ලැබලා දුන්නේ. ඒගොල්ලෝ ඉතාම දක්ෂ කාන්තාවන් පිළිගත් පුජ්‍යලයන් කාන්තාවන් හෝ පුරුෂයන් හෝ කවුරුන් අතර වුණත් දක්ෂ අය තමයි මේ විදිහට ලබලා දුන්නේ. කලකින්ම ලැබිච්ච වරමක් කාන්තාවන්ගේ සටනට කාන්තාවාදී කාන්තාවන් සහ පුරුෂයන් එක හා සමානව සමාජයේ බලගතු විය යුතුයි කියන මතයට ඉඩ දීලා මේ වැඩ කෙරලා තියෙනවා. දැන් ඒකේ ඒ සභාපතිනිට කාන්තාවන්ට යම් යම් බලතල ලබා ගැනීම පිළිබඳව දිගින් දිගටම මේ සමාජයේ සටනක් තිබුණා. කාන්තාවන් විසින් අපිට හිමිතැන ලබා දෙන්න අපි කළ හැකි වැඩ තිබේදී අපි සුසුකාන්ත වේදී අපිට ඒව නොලැබීම යම විශාල වැරැද්දක් හැටියට පෙවුණා. රජයේ විශේෂයෙන්ම රජයේම ක්‍රියාකාරීත්වය තුළ රාජ්‍යාන්තරණය තුළ කාන්තාවන්ට
තැන්න ලබන්න තියෙන්නේ. ඒ අනුව තමයි මේ ආණ්ඩුව බලය කාන්තාවන් කීප දෙනෙක්ටම සිසුව කම්මනුව ලබා දීලා තිබුණේ. කෙනෙක් තමයි දීපිකා උඩුගම. දීපිකා උඩුගම මැතිණිය මානව හිමිකම් කොමිසමේ සභාපතිනිය. දැන් මේ සුදුසුම දක්ෂ වියත් කාන්තාවක් ඒ තැනට ඇවිල්ලා තියෙන වෙලාවේ පසුගිය කාලයේ තිබිච්ච සාපරාදී තත්ත්වය තුල කාන්තාවන්ගේ අයිති නැති වෙලා තිබුණා. ඒවට පිළිතුරක් වශයෙන් තමයි මේ විදියට අලුතෙන් ඒ ප්‍රසංවිධානයේදී එතුමිට මේ බලතල ලැබුණේ. ඒ වගේම ඒ තනතුරේ ඉතාම හොඳින් ඉතාම ගෞරවණීය ලෙස වැඩ කළා කියලා ජාතික හා ජාත්‍යන්තර වශයෙන් දැන්ටමත් ප්‍රකාශ වෙලා තියෙනවා. එහෙම තත්ත්වයක් තුල එතුමියට පහර දෙන්න පටන් අරන් තියෙනවා. මේ පාරේ යන බල්ලෝ ඉන්නේ, ඒ වගේ අයාලේ යන පාරේ යන බල්ලෝ වගේ අසීලාචාර විදියට හමුදාවල හිටපු ලොක්කෝ දෙන්නෙක් එතුමියට පහර ගහලා තියෙනවා. දේශ කතා කරන භාෂාවෙනුත් නෙවෙයි, සාමාන්‍ය සීලාචාර මිනිස් කියන දේවල් නෙවෙයි කියලා තියෙනවා. ඒ තරම් කැත විදියට පහර දීලා එතුමියට අගරු කළා, එතුමිය මරණෝත කියලා තර්ජනය කළා තියෙනවා. දැන් මේ අය කොහොමද මෙහෙම නිදැල්ලේ ඉන්නේ? අනක ආණ්ඩුවෙන් යම් කිසි පියවරක් ගන්න ආරම් පටන් තියෙනවා. බොහොම සන්තෝෂ අපි ආණ්ඩ මේ විදිහට මරණ තර්ජනය කරමින් සාධාරණව වැඩ කරන නිලධාරීන්ට හමුදාවේ උදවිය හිටපු අය දැන් මේ විදිහට වැඩ කටයුතු කරනවා නම් අනිවාර්යයෙන්ම ලෝකය පිළිගන්නවා හමුදා නිලධාරීන් පහුගිය යුද්ධයේදී සාපරාදී ලෙස වැඩ කළා කියලා. මොකද මේ අය දෙන උත්තර වලින් මේ කෑ ගහන පාර යන පිස්සු බල්ල වගේ කෑ ගහන හමුදා නිලධාරීන් ඉන්නකොට ඒ අය හමුදාව තුළදී කොහොම වැඩ කරන්න ඇත්ත කියලා හිතෙනවනේ ඕන කෙනෙකුට. එවුන් උත්තර සපයනවා තමයි ජාත්‍යන්තර වශයෙන් මේ රටේ හමුදාවන් බරපතල අපරාධ කරලා තියෙනවා කියලා මේ දෙන්න දිහා බැලුවම් පේනවා ඕන කෙනෙකුට. ඒ නිසා ඒ වගේ කතා කරන නිලධාරීන් ගැන විශේෂයෙන්ම හොයන්න ඕන. ඒගොල්ලන්ව ලෝක නීති යටතේ දනුවන් දිය යුතු තත්ත්වයක් තියෙනවා. ඒගොල්ලන් ඉතිහාසය ගැන බලන්න ඕන, මොනවද කරලා තියෙන්නේ, මරලා තියෙනවද, මිනිස්සුන් නිරපරාධේ මරලා දාලා තියෙනවද, ඒ හොයලා බලලා කටයුතු කළ යුතුයි. මම කතා කරන දැන් අපි කිව්වා මට නම් කොටියා කියන හැම වෙලෙම ඉතින් මට කොටි අයිකේ කොටියා කියලා ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ. මේගොල්ලෝ කොටි නම් නෙවෙයි, කොහොමටත් බල්ලෝ වගේ තමයි හැසිරෙන්නේ. එච්චරයි අපිට කියන්නේ. ඉතින් ඒ වගේ අපිට මේ ප්‍රජාතන්ත්‍රවාදී සමාජය ඉදිරියට ගෙන යාම සඳහා විශාල සටනක් කරන්න වෙලා තිනොත් තවමත් මේ වගේ කටයුතු නිසා. ඊළඟට අපිට කතා කරන්න වෙනවා දැන් ඉදිරි බලාපොරොත්තු වෙනවා. දැන් හැමෝම බලාපොරොත්තු වෙනවා ජනාධිපති තරගයක් එනවා කියලා. නමුත් ජනාධිපති තරගයක් එන්න පුළුවන් වෙන්නේ ව්‍යවස්ථාවේ තියෙන ඉඩකඩ තුලයි. දැනට ජනතා විමුක්ති පෙරමුණ විසින් ඉදිරිපත් කළා තියෙන ව්‍යවස්ථා සංශෝධනය කෙරෙලා ඒකෙන් ඊළඟ ජනාධිපති කෙනෙක් නැහැ. ඒ විදිහට ජනාධිපති කෙනෙක් නැහැ. පාර්ලිමේන්තුවෙන් තෝරාගත්ත ජනාධිපති කෙනෙක් පමණයි යන අදහසට එකඟ වුණොත් එහෙම පාර්ලිමේන්තුව. එමනම් ජනාධිපති තරගයක් ඒ ආකාරයට අවශ්‍ය වෙන්නේ නැහැ. දැනට පාර්ලිමේන්තුවට ව්‍යවස්ථාව වෙනස් කිරීම පිළිබඳ සම්පින්දනය පවා ලබා දීලා තිනවා. ඒකට විවේචනයක් එනවා. ඒකට සියලු දෙනාම 10 දෙනාම අස්සම් කළා නැහැ කියලා. ඒකට අස්සම් කළා තියෙන 6 දෙනයි කියලා. නමුත් වැඩි බෞද්ධරයක් පිළිගන්න ලියවිල්ලක් දැන් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කළා තියෙනවා ව්‍යවස්ථාදායක සභාව තුලින්. මේක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ ව්‍යවස්ථාව ඉදිරියට ගෙන යාමට ඊළඟ පියවර හැටියට මේ විදිහට යම්කිසි ලියවිල්ලක් සම්පින්දනයක් හැටියට සිදුවෙච්ච සාකච්ඡාවල සම්පින්දනයක් ඉදිරිපත් කිරීමෙන් තමයි පාර්ලිමේන්තුවේ තුල ව්‍යවස්ථාව වෙනස් කිරීමේ කටයුතු ආරම්භ කරන්න පුළුවන්. දැන් ඒක ආරම්භ කරන්න පුළුවන්. ඒක වැඩි බෞතරයකින් ලැබිලා තියෙනවා නම් ඒක ආරම්භ කරන්න පුළුවන් කියන එක තමයි පැහැදිලි. හැම දෙයක්ම අපි බලන්නේ බෞතරයේ මතයෙන් තමයි ආරම්භ කරන්න වෙන්නේ. එතකොට ව්‍යවස්ථාව වෙනස් කිරීමට ඉඩකඩ තියෙනවා. එතකොට ව්‍යවස්ථාව වෙනස් කළ ජනාධිපති
ඡන්දයෙන් තෝරන ජනාධිපති කෙනෙක් ඉවත් කළොත් ආයි ඡන්දයක් ජනාධිපති වෙනින් එන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක මේ ඉදිරි කාල පරිච්ඡේදය තුල විසදේ. අපි බලාපොරොත්තු වෙන්නේ ඒක වෙයි කියලා. සමහරු හිතාගෙන ඉන්නේ ජනාධිපති ඡන්දය අවශ්‍යමයි අපිට කියලා ඒක කොහොම හරි ගෙන්න ගන්න පාර්ලිමේන්තුව අවලංගු කරන්න. පාර්ලිමේන්තුව විසුරා හැරීමේ தත්ත්වය ගෙන එන්න පුළුවන් කියලා හිතාගෙන නොයෙකුත් දේවල් කුමන්ත්‍රණකාරී වැඩපිළිවෙළක් ගෙනියන. ඒක ගෙනියන්නේ ඒක බලාපොරොත්තු වෙනවා ජනාධිපති තරගෙන් තමන්ට උමනා කරන විදිය ෆැෂිස්ට්ාලේ පාලකේ පත් කරගන්න. ඔවුන්ට දැන් වෙලා තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි එහෙම ෆැෂිස්ට්වාදී බලය ආරක්ෂා කරන නායකයෙක් ඡන්දයට ඉදිරිපත් කරන්නේ කොහොමද කියන එක. මොකද මෛත්‍රී මහින්ද රාජපක්ෂව දාන්න බෑ. එතුමාට තරං කරන්න බෑ. එතකොට එතුමාගේ අනුග්‍රහයෙන් යම්කිසි කෙනෙක් පත් කරන්න පුළුවන්ද? එනෝ එතුමාට අවනතව වැඩ කරන ජනාධිපති කෙනෙක් හදා ගන්න පුළුවන්ද කියන මතය සාකච්ඡා වෙනවා. ඒ නිකන් නමට පමණක් ඉන්න ජනාධිපතිවරයෙක් මහින්ද රාජපක්ෂ එළියේ ඉඳගෙන මෙහෙවන කෙනෙක් එයා මගින් පාර්ලිමේන්තුව විසුරුවා හැරලා ඊළඟට ඡන්දෙට යන්න සැලැස්මක් දමා ගන්න. ඒක තමයි ජනාධිපති තරගය ගැන කලබල වෙලා ඉන්න අය බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකෙදි ඔවුන්ට දැන් තියෙන ප්‍රශ්නේ ඒගොල්ලන්ගේ කඳවුර තුලම ගෝඨාභය එළියට ඇහිලා එයා ජනාධිපති ධූරයට ඉල්ලන්නේ අයියාගේ බෙල්ල කපාගෙන යන්න. මොකද ගෝඨාභයලා ලංකාවේ ඉතිහාසයේම අයියාගේ බෙල්ල කපලා තියෙනවා. සීසංග භෝගේ බෙල්ල කැපුවේ එයාගේ මල්ලි ගෝඨාභය. ඉතින් ඒ වගේ ඉතිහාසයක් නේ තියෙන්නේ රජ වෙන අයගේ. එතකොට මේ නිසා දැන් ඒ කඳවුරේම විශාල ගැටුමක් තියෙනවා ගෝඨාභය ඉස්සරහට ඇවිල්ලා ඉදිරියට යන එක ගැන. අතවශයෙන් ඇමරිකාව ගෝඨාභයට උදව් වෙනවද දන්නේ නැහැ. ඒකයි මොකද මහින්දගේ තොරතුරු එයා කරපු අපරාධ ගැන සල්ලි අරගෙන කරපු දේවල් ගැන ඇමරිකාවෙන් තමයි එළියට ආවේ. ඒක ඇමරිකාවෙන් එළියට ආවේ කොහොමද කියන එකේදී සැකයක් තියෙන්න පුළුවන්. මොකද මෙයා ගෝඨාභයට ඉස්සරහට යන නොදී විපක්ෂය තුල අහුරගෙන හිටියේ. ගෝඨාභය වෙනම වැඩ කරගෙන එනකට ඉඳ නොදී දැන් ඒ නිසා ඒක එළිදරව් කළාද කියලා අපිට කියන්න පුළන්ද? අපිට තියෙනවා සැකයක්. කොහොම හරි ගෝඨාභයත් දැන් තරගයට ඉදිරිපත් වෙමින්ට සූදානම් වෙමින්. ඒකට සම්පූර්ණයෙන්ම රාජපක්ෂලා එකඟ නුනොත් ඔහුට ඒක ලොකුවට කරගන්න පුළුවන් වෙන්නේ නැහැ කියන එක තමයි හැමෝම කියන්නේ. එතකොට මේ පැත්ත අරුබුදයට ගිහිල්ලා තියෙනවා. කවුද තරගයට දාන්නේ කියලා. ඒගොල්ලන් ඇත්තටම ওই විදිහට ජනාධිපති තරගයක් ආවොත් කොහොමද කරන්න කියන එක ගැන ඒගොල්ලන්ගේ තියෙන අරුබුදේ උග්‍ර වෙලා තියෙනවා. එතකොට ඒක අනිවාර්යයි. මොකද මේ ෆැෂිස්ට්ාලේ ක්‍රියාමාර්ග වලට යන උදවියගේ පරිසරෙම කඩාකප්පල් වෙලා තියෙන. දැනට ජනතාව සම්පූර්ණ අවධානයෙන් ඉන්නේ. ජනතාවට විශාල කම්පනයක් ඇවිල්ලා තියෙනවා මේ අය කරගෙන යන වැඩපිළිවෙල ගැන. සියලු ප්‍රජාතන්ත්‍රවාදයේ ගරු කරන අය අද එළියට ඇවිල්ලා තියෙනවා. උගක් දැඩි විවේචනයට කරපු අය ආණ්ඩුව කෝලමක් කියලා කියන අයත් ආණ්ඩුව කෝලමක් වුණත් මේ මහා භයානක ෆැෂිස්ට්වාදීන්ට වඩා හොඳයි කියන තැනට ගමන් කළා තියෙනවා. එතකොට ඒ වගේ පරිසරයක් අද තියෙනවා. ඒ අතර වාරේ තමයි අපිට පේන්නේ හැමතැනම නොයෙකුත් කලබල ඇති කරලා රට පාලනය හරියට ගෙනියන්නේ නැහැ. පොලිසිය වැඩ කරන්නේ නැහැ. මෙහෙම හැම විශ්වවිද්‍යාලයක්ම වහන්න වගේ තියෙන්නේ කියන මේ කතන්දරය ගෙන යාම සඳහා ක්‍රමානුකූලව කලබල ඇති කර ගැනීමේ සැලැස්මක් තියෙනවාද කියන ප්‍රශ්නේ අපි ඉදිරියට ඇවිල්ලා තියෙනවා. දැනට පෞගේස් මාසය තුලම දුම්රිය මාර්ගවල දුම්රිය කඩාකප්පල් වෙලා දීර්ඝ ගමන් කඩාකප්පල් වෙලා කීප තැනක් එම දිගින් දිගටම යන ක්‍රියාමාර්ගයක් තියෙනවා. ඒ නිසා
මේ ජාතිවාදී ෆැසිස්තාලේ බලවේග ක්‍රියාත්මක වෙමින් රට අවුලක් තියනවා කියලා පෙන්නමින් ඉදිරියට යන්න ක්‍රියාමාර්ගයක් ගන්නවා. මේක මැඩ පැවැත්වීම සඳහා ආණ්ඩුව මීට වඩා පැහැදිලි ක්‍රියාමාර්ගයක් ගත යුතුයි, පාර්ලිමේන්තුව ආරක්ෂා කරගත යුතුයි, ඉදිරියට ක්‍රියාමාර්ග ගෙන යා යුතුයි කියන එක තමයි අපි මේ වෙලාවේදී ප්‍රකාශ කරන්නේ.